ඇති යන්තම්. දැන් නම් යන්න පුළුවන්. අක්කේ මේ සර් කිව්ව ෂෝට් කේසස් මේ ගන්නවා කියලා හෙට පොඩ්ඩක් මේ හරි හරි යන්කෝ. එහෙනම් යනවා. අස්මා ලොං කේස් එක හරිද? හරි අක්කේ. ගෙදර යවද්දි මොනවද කරන්න ඕන? එකක් තියෙනවා. අස්මා ඩයරි එක. හරි? කියනකම් ඕක අහන විභවේදී. හරි? මොකද්ද ඔය බලන්නේ? මම ස්ටුඩන්ට් කාලෙත් ඔయిత වඩා අලුත් එඩිෂන් එකක් බැලුවා. ෆෝන් නම්බර් එක දෙන්නකෝ මං එවන්නම්. හිස්ට්‍රි එක බලන්න පුළුවන් නම් කියන්නේ මං තමයි රිප්‍රසන්ට් කරන්නේ. තව දෙකක්වත් දාන්න, ඩෙන්ගු දාන්න, වෛරල් ෆීවර් දාන්න. දැන් මේ මෙතන එහෙම කියලා අර සර් කියන්නේ අර අන්න ඒ විදිහට කියන්නේ. හරි? මෙතන කොහොමද ලියන්නේ? අක්කේ මෙතන ලියලා තියෙන දේ තේරෙන්නේ නෑනේ. අක්කටත් කරදරයි නේද මම ඩිස්චාර්ජ් ලියන හින්දා. හරි හරි එහෙම තමා ඉතින්. මම බිස්කට් කාලත් දැන් බලන්නකෝ. මං විතරක් නෙමෙයි.